Ebelle ka alle nota da menne media belle accept karla apita media ta enak ena da alle na pula menne media belle ka kedi tenne tawat goda del kan po media hadala ena api den wedi kata nathu video kata yak apita meka da mulim monna adina unu board yak awashya na meka da media da adina unu board yak tawa apita meka da awashya na ultrasonic sensor ekak ultrasonic sensor ekak ne piso pasega mediyata de balamu mulimma connections tika hada ganne kohomada kiya mulimma age piso pasega ganna ita pass oya ground pin ekak piso pasega mage nan tamili paata man ground pin ekak gaha ganna man mage ground pin ekak gaha ganna ground pin ekata man ground එකට ගහ ගන්න මට ඉස්සෙම ground එක තමයි මේදී මම්මගේ ground pin එකට ගහ ගන්නවා ඊට පස්සේ මම අනිත් pin එක අරගෙන බස එකේ මම මේදී හත් වෙනි pin එකට ගහ ගන්නවා ඔන්න අපි දැන් PC බස එක connect කරගෙන ඉවරයි දැන් අපි තියන්නේ ultrasonic sensor එක එක්ක කරගන්න ඊට පස්සේ ඔයාලගේ ultrasonic sensor එක අරගෙන ඔයාලගේ VCC කියන pin එක අරගෙන ගහ ගන්න ඔයාලගේ 5 volt කියන එකට. මම දැන් මම ඇයියට 5 volt කියන එකද ගහ ගන්නවා. මම ultrasonic sensor එකේ තියෙන VCC කියන pin එක ගහ ගන්නවා මම 5 volt කියන එකද Arduino Uno board එකේ. මෙන්න මේ ඇයිය VCC කියන pin එක. මම ඇයියට ගන්න මගේ නිල් පාට කේබල් එක. අර මම මෙන්න ඇයියට 5 volt කියන එක ගහ ගන්නවා. Ini meyji 5 volt kini gahagan itu seman trick pin kini karegan emang Arduino Uno board deke ekola ada gahagan na netan 11 nol te itu seman ini meyji te trick pin kini ke ultrasonic sensor ke Arduino Uno board deke gahagat te ekola hata 11 11 nekere gahagat tereng kita pasti balagan boy iko pin kira kita soal lagi ikut pin ne kata gini dah ayat ke haga ten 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 nol ke haga ini dia man ten nol ke haga no hari ini kan apa awas aja nusin tini ground pin ne kapi deng ground pin ne kita mau haga mu hari ini mau ini dia man ground pin ne kita haga no ini mau ini dia ඔන්න ඉතින් කනෙක්ෂන්ස් ටික හදා ගන්න. දැන් අපි කෝඩින් කරන්න යමු. දැන් අපි තියෙන කෝඩ් එක ලියන්න තමයි. දැන් අපි යන් කෝඩ් කරමු. කනෙක්ෂන්ස් ටික හදාගත්ත පස්සෙ වලට ඔන්න PC එකට කනෙක්ට් කරන USB කේබල් එක. ඒ කේබල් එකට මම අන්න බෝඩ් එක කනෙක්ට් කර ගන්න. ඊට පස්සේ අපි දැන් PC එකට කනෙක්ට් කරන කෝඩ් එක ලියමු. දැන් මම මගේ මේ PC එකේ ඉන්නේ. දැන් අපි යන් කෝඩ් එක ලියන්න මම මේ කෝඩින් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයාලට එතනින්ගල් ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරන්න තමයි තියෙන්නේ. මම මේදී මම ගාඩන සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගන්න. මේදී මම ඩිෆයින් පින්ස් කියලා පටන් ගන්නවා අපේ කෝඩ් එක. එතකොට මම මේක වෙරිෆයි කරනවා. ඔයා මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරන්න තමයි තියෙන්නේ බෝඩ් එක.
මේකට වෙරිෆයි කරනවා මේ එඩිට් එක චෙක් කරලා දැන් ඩන් කම්පයිලින් කියලා මෙහෙම වැටෙනවා ඊට පස්සේ ඔයාලා ටූල්ස් අන්ත කියලා බාන්න බෝඩ් එක ආඩින ඕනෝරි වැටලා තියෙන ඔයාලගේ තියෙන බෝඩ් එක මෙගා හරි ඒ සිලෙක්ට් කරලා නැත්නම් හරි බෝඩ් සිලෙක්ට් කරන්න කොම්පෝට් එක ආඩින ඕනෝ කියලා එක වැටලා නැත්නම් ඒකක් දාන්න ඊට පස්සේ අපි මේ එඩිට් අප්ලෝඩ් කරමු බෝඩ් එකට හරියට පින් ස්ටික් ගහලා තියෙන මෙන්න මේ විදිහට ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන්නේ මෙන්න මේ විදිහටම අපේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකට ඇල්ලුවාම අපේ ගැතර ඩෝබෙල් එක වැඩ කරන අපිට මේක ඩෝබෙල් එක හිටන්නේ නැහැ අපිට සිකියුරිටි ලාමයක් විදිහට තව ගොඩක් වැඩ ලම්පුවක් මම ඊළඟ වීඩියෝ එකේදී අරන් එන්න කොහොමද අපි බස එක පාවිච්චි කරලා දේස්පැසීට වගේ සින්දු අපි අපේ බස එකෙන් ප්ලේ කරන්න කියලා කොෆින් ඩාන්ස් වගේ එහෙනම් අපි ඊළඟ වීඩියෝ හැමෝ යන්න කලින් මම මතක් කරන්න දෙයක් තියෙනවා වටාමත් දම්සි බ්‍රෝ සබස්ක්‍රයිබ් කරලත්ත දැම්ම ගෙල් රතු පර සබස්ක්‍රයිබ් බටන ක්ලික් කල ඉතපත්න්න බෙල් නොටිෆිකේෂන ඔන් කරගන්න ඒවගේ මේ විඩියෝ යාලුවෙක්ට ෂයා කරන්න දන්නරි කත්තේ ඒ විඩියෝ කරාම ඔයාලට පුළුවන් මගේ වීඩියෝ දාපු ගමම ඔයා ළඟටම ගෙන්න ගන්න එහෙනම් මම දම්සි බ්‍රෝ මං එන අදට සයින් අවුට් වෙනවා